ඔය වැඩි කමක් නෑ ඔයා තියාගන්න. අයියේ අම්මා ගෙදර නෑ. මම හැම තැනම හෙව්වා. මම කුස්සියේ බැලුවා. ගිහිල්ලා වෙන කොහේ හරි බලන්න. ඔයා අපේ අම්මව දැක්කද? මට ඔයාගේ බයික් එක දෙන්න. ඉක්මනට එන්න. මම අපේ ගෙදරදී හම්බෙන්න. ඉතින් කතාවේ සාරාංශයක් තමයි ඔය ගෙනාවේ. අද ගෙනෙන වාක්‍ය ටික තමයි ඔය තියෙන්නේ. දිගින් දිගටම රැඳිලා ඉන්න වචනයක් පාස මම පැහැදිලි කරලා කියලා දෙනවා ඔයගොල්ලන්ට. ලෙසන් එකට යන්න කලින් පොඩ්ඩක් මතක් කිරීමක් කරන්න ඕන. මාව subscribe කරලා නැත්නම් තාමත් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඉදිරියට මම grammar lesson මාලාවක් ගේන්න බලාපොරොත්තු වෙනවා. කතරු කෙනෙක් නොමැති වෙලාවක දෙයා යොදලා හදන වාක්‍ය 100ක් සහ නාමපද 100ක් එකතු කරලා දෙයා යොදලා වාක්‍ය රට කීපයක්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම දිගින් දිගටම රැඳිලා ඉන්න. මම ප්‍රියංකර chat box එකේ උමේෂ් ප්‍රියංකර. ඔයා දැන් හිතන්න නිකමට හරි කෙනෙක් එක්ක 6 එකක් යනවා. 6 එකක් ගියාට පස්සේ 6 එක යන කෙනා 6 එක යන කෙනා ඔයාගෙන් ඔයාට ගාණ කියන්නේ නැතුණාට රුපියල් 1500ක් දෙන්න ඕන එකට ඔයා 2000 දෙනවා. ඊට පස්සේ එයා කියනවා මෙච්චර වැඩි වෙනද මම මෙතනට ගන්නේ 1500යි. එහෙම කියලා කියනවා. මෙච්චර වැඩි කියන එකට මෙච්චර වැඩි. It's too much. It's too much. It's too much. too much කියන්නේ වැඩි. too much. 6 එක ගිය කෙනා කියන ඊට පස්සේ කමන්නේ ඔක තියාගන්න. කමක් නෑ ඔක තියාගන්න. It's okay. Keep it with you. It's okay. Keep it with you. it's okay ඒකට කමන්නේ. it's okay ඒකට කමන්නේ. keep කියලා කියන්නේ තියාගන්න. keep තියාගන්න. it ඒක with you කියලා කියන්නේ ඔයත් එක්ක. with you කියන්නේ ඔයත් එක්ක. with you ඔයත් එක්ක. ඒ කියන්නේ keep it with you ඔයත් එක්ක. ඔයා තියාගන්න කියන එක. මල්ලි කොහිදෝ ඉඳලා දුවගෙන ඇවිල්ලා කියනවා අයියත් එක්ක ඔයාගේ අම්මා ගෙදර නෑ. Your mother is not at home. Your mother is not at home. mother අම්මා. home කියන්නේ ගෙදර. home ගෙදර. දැන් මෙයා මේ ගෙදර හැමතැනම හොයලා තමයි මෙයා මේ අයියට ඇවිල්ලා කියන්නේ. මම හැමතැනම බැලුවා. කොහෙවත් නෑ. මම හැමතැනම බැලුවා. I looked everywhere. looked බැලුවා. everywhere කියන්නේ හැමතැනම. හැමතැනම. I looked in the kitchen. මම කුස්සියේ බැලුවා. I looked in the kitchen. කුස්සිය kitchen. සාමාන්‍යයෙන් ගෙදර අම්මා නිතරම වගේ ඉන්නේ කුස්සියේනේ. ඉතින් කුස්සියෙත් බලලා ගෙදර හැමතැනමත් බලලා කොහෙවත් නැහැ. මේ විදිහට අම්මව හොයන්න මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ. ගොඩාක් දුරට එයා අසනීපයෙන් පෙළෙන කෙනෙක් වෙන්න ඕනේ. මම කියන්නේ මේ මානසික ලෙඩක් වගේ. ගිහිල්ලා වෙන කොහේ හරි හොයන්න. Go and look somewhere else. Go and look somewhere else. Go and look somewhere else. go කියලා කියන්නේ යන්න. and look බලන්න. කියන්නේ බලන්න හොයන්න. somewhere else කියලා කියන්නේ වෙන කොහේ හරි. somewhere else වෙන කොහේ හරි. ඔයාලටත් මේක වාක්‍යයකට යොදන්න පුළුවන්. ඉතින් මෙයා දැන් අම්මව හොයාගෙන හැම තැනම හොයනවා. මොකද අසනීපෙන් ඉන්න කෙනානේ කොයි යයිද දන්නේ නැහැ. සමහරට ගඟකට යයිද දන්නේත් නැහැ. ඒක නිසා මගදී යන වෙලාවේ එක මිනිස්සෙක් හම්බුනට පස්සේ මෙයා අහනවා අපේ අම්මව දැක්කද? Have you seen my mother? Have you seen my mother? Have you seen my mother? දැන් හොඳට මතක තියාගන්න. දැන් එයා ඔය අහන්නේ අර පුද්ගලයාගෙන් ඔයා අපේ අම්මා කොහේ හරි යනවා දැක්කද කියලා අහන්නේ ඔය. තේරුණාද? ඒ කියන්නේ ඔයා දැක්කද කියලා අහන්නේ අම්මා කොහේ හරි යනවා දැක්කද? අම්මා මේ දැන් අම්මව හම්බුණාද අපි? ඒ කියන කතාව තමයි අහන්නේ. ඔයා අපේ අම්මව දැක්කද? have එක ක්‍රියාපදයක් යොදනකොට තුන්වෙනි ස්වරූපය. එහෙම නැත්නම් past participle එක තමයි යොදන්න ඕන. see දකින්නවා, so දැක්කා, seen දැකලා. have you seen? මේ මනුස්සයන් ඇහුවට පස්සේ අම්මව දැක්කේ නැහැ කියලා කිව්වා. ඊට පස්සේ එයා ළඟ බයිසිකලේ තියෙනවා දැකලා මෙයා ඉල්ලනවා මට බයිසිකලේ පොඩ්ඩක් දෙන්න. මෙයා මේ මොකටද බයිසිකලේ ඉල්ලන්නේ? අම්මව හොයන්න යන. මට බයිසිකලේ පොඩ්ඩක් දෙන්න. Give me your bike, come back soon. Give me your bike, come back soon. ඊට පස්සේ අර බයිසිකලේ දෙන මනුස්සයා කියනවා ඉක්මනට එන්න. අර එයා බයිසිකලේ ඉල්ල ගන්නවා මට බයිසිකලේ පොඩ්ඩක් දෙන්න කියලා. ඊට පස්සේ බයිසිකලේ දෙන කෙනා කියන ඉක්මනට එන්න. ඒ කියන්නේ යාටත් මොනවා හරි වැඩක් ඇතිනේ. ඉක්මනට එන්න. Give me your bike, come back soon.
give කියලා කියන්නේ දෙන්න. give දෙන්න. your bike කියලා කියන්නේ ඔයාගේ බයික් එක. your bike කියලා කියන්නේ ඔයාගේ බයික් එක. come කියලා කියන්නේ එන්න. come එන්න. come එන්න. back කියන්නේ ආපහු. back කියන්නේ ආපහු. soon කියලා කියන්නේ ඉක්මනට. soon කියන්නේ ඉක්මනට. දැන් ඔයා යනවා කියලා හිතන්න මේ අම්මා ඉන්නවා ගෙදර. අම්මට කියනවා අම්මේ මම අක්කලා ගෙදර ගිහිල්ලා එන්නම්. ඊට පස්සේ කියනවා අම්මා කියනවා ඉක්මනට එන්න. ඒ වෙලාවට ඔයාලට soon කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙයා ඉක්මනට එන්න කියලා කිව්වට පස්සේ බයිසිකලේ අරන් යන කෙනා කියන්නේ අම්මව හොයන්න යන කෙනා කියනවා මම හම්බෙන්න අපේ ගෙවල් පැත්තේදී. මම හම්බෙන්න meet my place. Meet me at my place. Meet me at my place. meet කියලා කියන්නේ හම්බ වෙනවා. meet කියලා කියන්නේ හමු වෙනවා. meet කියන්නේ හමු වෙනවා. at my place කියලා කියන්නේ මගේ තැනේදී. at my place මගේ තැනේදී. at my place අපේ ගෙදරදී. at my place මගේ තැනේදී. බයිසිකලේ ඉල්ලගෙන අම්මව හොයන්න යන ගමන. මේක මොකක්ද වෙන්නේ කියලා අපි ඊළඟ කොටසින් බලමු. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම හොඳයි වැදගත් කියලා හිතෙනවා නම් subscribe කරන්න. ඒ වගේම යාළුවන් අතර share කරන්න. මොකද ඒගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන පාඩමක් නිසා. ඉතින් නැවතත් රසබර පාඩමකින් හමු වෙනතුරු ඔබට බොහොම ස්තුතියි.